ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඕගොල්ලන්ට අරාබි ක්‍රමයට තුර්කි කොෆි එකක් හදාගන්න විදිය තමයි අරගෙන ආවේ. ඉතින් මේක ඔයාලට ලිපේ වුණත් හදාගන්න පුළුවන්. එහෙම නැතිනම් මැෂින් එකේ තමයි මම අද හදන්නේ. ඒකට තියෙන චූටි කොෆි මැෂින් එකක්. තුර්කිෂ් කොෆි කියලා තමයි මේකට කියන්නේ. අරාබි අයගේ විශේෂිත ඒගොල්ලෝ ගොඩක්ම කැමති කෝපි වර්ගයක්. අපි බලමු මේක කොහොමද හදාගන්න කියලා එකතු වෙන වීඩියෝ එකත් සමගින්. ඒ වගේම මතක් කරනවා ඔයා තවමත් මාලිඩි සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලැබෙන්නේ. එහෙනම් අපි බලමු තුර්කිෂ් කොෆි කොහොමද හදාගන්නේ කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා තුර්කි කොෆි මේස හැන්දකුත් සීනි තේ හැන්දකුත් මේක පුංචි කප් එකක් ලොකු කප් නෙමෙයි මේකට ගන්නෙ සාමාන්‍ය කප් භාගයක් වගේ තමයි මේකේ තියෙන්නේ කප් භාගයක ප්‍රමාණයක්. ඉතින් ඒ ප්‍රමාණයට වතුර අරගෙන අපි මේ මැෂින් එකේ ඒකේ තියෙන ජග් එකට එකතු කරගන්නවා. එකතු කරගෙන සීනි තේ හැන්දත් එකතු කරගෙන වතුර වලට දිය කරගෙන ඊට පස්සේ තමයි අපි මැෂින් එකට මේක ඇතුල් කරගන්නේ. ඉතින් කලින් දිය කරගන්න ඕනේ. දිය කරගන්නවා නම් හොඳයි. මේ සඳහා ඔයාලට පුළුවන් ඔයාලගේ කෝප්පේ ප්‍රමාණයට ගන්න. ඉතින් මේ පුංචි කෝප්පවල තමයි ගොඩක් මේ කොෆි බොන්නේ. අපි සාමාන්‍ය අපි බොන ලොකු කෝප්පවල නෙමෙයි. මේක පුංචි කෝප්ප වර්ගයක්. ඒක ගොඩක්ම පුංචි. ඉතින් ලංකාවේ අය නම් මේවා පාවිච්චි කරන්නේ නැහැ. අරාබි රටවල කොෆි බොන්න තමයි මේවා පාවිච්චි කරන්නේ. මේ විදිහට දිය කරගන්නවා. දිය කරගෙන තමයි මැෂින් එකට ඇතුල් කරලා අපි කෝෆි එක හදාගන්න විනාඩි 1මාරක් දෙකක් වගේ කාලෙකින් අපිට මේක හදාගන්න පුළුවන්. හරිම සරලයි. මෙන්න මේ බටන් එක ඕන් කරාම අපිට ඔටෝම මේක බොයිල් වෙලා තියෙනවා. ඊට පස්සේ ඕෆ් වෙන ඔටෝම. ඊට පස්සේ තියෙන අපිට මේක පෙරන්නේ නැහැ. මෙහෙමම මේකේ උඩ තියෙනවා නිකන් බබල්ස් වගේ ඒවත් එක්කම තමයි කෝප්පෙට එකතු කරගන්නේ. සමහර අය මේක සීනි නැතුවත් බොනවා. ඉතින් සීනි දාලා තමයි රස තේ හැන්දක් එකතු කරලා එහෙම තමයි රස. විශේෂයෙන් මේක මම එකතු කරන්නේ මගේ අරාබි රටවල එකතු වෙලා ඉන්න නංගිලා මල්ලිලා අයියලා අක්කලා ඒගොල්ලෝ අරාබි කෑම හදන අයට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ අපේ ලංකාවේ ඉන්න අයට වඩා. නමුත් ඒගොල්ලන්ටත් පුළුවන් මේ වගේ දෙයක් තියෙනවා කියලා දැනගන්න පුළුවන්. අරාබි රටවල සාමාන්‍ය සංස්කෘතිය සිස්ටම් එක මගේ channel වලින් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් ටිකක් හරි. මෙන්න මේ විදියට මේකේ මේ බබල්ස් එක්කම තමයි එකතු කරගන්නේ. ඒකේ උඩින් මේ විදියට නිකන් තරලයක් වගේ හිටිනවා මේ කෝපි මණ්ඩි ටික. ඒක තමයි ඒගොල්ලන්ගේ කැමැත්ත. එහෙම තමයි මෙන්න මේ විදියට තමයි තුර්කි කොෆි එක හදාගන්නේ. ඉතින් විශේෂත්වය කියන්නේ මේක පුංචිම කප් එකක් තමයි. ඒ ප්‍රමාණයට තමයි අපි එකතු කරගන්නේ. ඔයාලට දෙකක් හදනවා නම් ඒ වගේ ප්‍රමාණයන් දෙකක් මේ ජග් එකට එකතු කරගන්න පුළුවන්. ඒකේ ඉතුරු වෙන්නේ නැති වෙන්නම අපි මේ කෝප්පෙට වක් කරගන්න ඕනේ. එතකොට තමයි ඒකේ හරි ක්‍රමය තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. මාලිඩි සිල්වා මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. like කරන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට ගොඩක්ම ස්තුතියි රැඳී සිටියාට. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.